භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තංස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තංස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. කාරුණික පින්වත්නි, පින්වත් හැමදෙනාටම කරුණාබර හදවතින් යුක්තව ශාන්තිමත් බුදු පියාණන් වහන්සේ නිතර නිතර හැම අවස්ථාවකදීම ලෝක සත්වයා දුකින් මුදවන්නට දේශනා කර වදාළ සුවාසු දහසක් ධර්මස්කන්ධයෙන් බිඳකි මේ අවස්ථාවේදී මේ ශ්‍රවණය කරන්නට ලැබෙන්නේ. මේ කෙටි කාලය තුල මේ බණපදය නිසාම ඔබේ ජීවිතය සැපවත් කරගන්නට හොඳ අවස්ථාවකි මේ හිමිදිරි පාන්දර. උදෑසන කාලය බොහෝ විට අපි අවදි වුණාම අපේ සිත ප්‍රබෝධමත් වන්නට, සතුට වන්නට අවශ්‍ය වන්නේ සිතුවිල්ලයි. අපේ සිත සැනසෙන දෙයක්ම අසන්නට ඕනේ. ඒ අසූ දේ සිත තුළ තැම්පත් වීමෙන්මයි අපි සතුටකට පත්වන්නේ. ඒ නිසා මේ අවස්ථාවේ ඔබේ අවබෝධය පිණිස, ඔබේ සතුට පිණිස මේ බණ පදේ හොඳට ශ්‍රවණය කරගන්න. පින්වතුනි, අපි ශෝකයෙන් දුකෙන් නිතර නිතර වෙලී සිටින පිරිසක්. දිව්‍ය ලෝකේ දේවත්වයට පත්තුණු කෙනෙක් වේද? ඒ දුකෙන් වේදනාවෙන් නිතර ගතවන්නේ. ඒ වගේම මනුස්ස ලෝකේ ඉපදුණු අපි හැම කෙනාමත් මේ දුකෙන් වේදනාවෙන් නිතර ගතවන්නේ. ඒ දුකින් මිදීම, ශෝක නොවි ධර්මානුකූල ජීවිතයක් ගත කිරීමට අවශ්‍ය වන්නේද ධර්මයයි. දහම් අවබෝධය අපට අවශ්‍ය වන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ නිතර දේශනා කළ මේ ලෝතුරා ධර්මයේ තුල අපේ හිත ශෝක බරිතන, නිතර ශෝකයෙන් ඉන්නවනම්, දුකෙන් ඉන්නවනම් එය හදා ගන්නට මේ බණපදේ තාම අවශ්‍ය වෙනවා පින්වතුනි. පෙර බරණස් නුවර ධර්මපාල පවුලක් තිබුණා. ඒ ධර්මපාල පවුලේ බමුණා, බැමිණිය, එක පුතෙක්, එක දියණියක්, ඒ වගේම ඒ පුතුණුවන් විවාහ වූ බිරිඳ ආදී වශයෙන් 6 දෙනයි. බමුණා, බැමිණිය, පුත්‍රයා, දුවහා, ඒ වගේම යෙහෙළිය, මේ ආදී වශයෙන් මේ පවුලේ ජීවිතය ගත කරා. බොහොම හොඳට ධර්මානුකූලව ජීවිතය ගත කළා. හැබැයි මේ පවුල තුල නිතර නිතර මේ මරණානුස්මෘතිය නම් භාවනාව, මරණය පිළිබඳව, ජීවිතයේ යථාර්ථය පිළිබඳව නිතර නිතර අවබෝධයෙන් කටයුතු කළා. ජීවිතයේ ස්වභාවය පිළිබඳව යථාර්ථයෙන් සිතන්න කටයුතු කළා. ජීවිතයේ අවසන් වන ආකාරය නිතර නිතර අවබෝධයෙන් සිටියා. එහෙනම් මේ මරණය කියන එක මේ ධර්මපාල පවුලේ හැමදෙනාම නිතර නිතර වඩන්නට, අවබෝධ කරගන්නට කටයුතු කළා. පින්වතුනි, දවසක් මේ බමුණා තමන්ගේ පුතුණුවන් සමග මේ අවස්ථාවේදී පින්වතුනි ඒ පුතුණුවන් සමග
කුඹුරට යන්නට ගිය අවස්ථාවේ කුඹුරේදී වැඩ කරමින් සිටින අතරතුර පින්වතුනි සර්පේකු දෂ්ට කළා පුතාට. පුතා මිය ගියා. මේ බමුණා කුමක්ද කළේ? ඒ අසලේ යන කෙනෙකුට තමන්ගේ පිරිසට දන්වන්නට කීවා පුතුණුවන්ට වූ මේ දේ සර්පයෙකු විසින් දෂ්ට කිරීමෙන් පුතුණුවා මිය ගිය බව, ඒ නිසා බැමිණියට ජේලියට දුවාට මතක් කරන මෙන් කරුණාවෙන් ඉල්ලා සිටියා. ඒ පුද්ගලයා මේ පවුලට මෙසේ කීවේ පුතුණුවා මෙසේ සර්පයෙකු විසින් දෂ්ට කිරීමෙන් මිය ගිය බව. කලබල වුණේ නැහැ. කිසිම විටකවත් කලබල වුණේ නැහැ. සියලුම දෙනා එකතු වෙලා මේ පුතුණුවන්ගේ දේහය, ශරීරය ඒ මූලික වශයෙන් ආදාහනය කරන්නට, පුච්චන්නට කටයුතු කළා. ශරීරේ පුච්චමින් සිටින අවස්ථාවකදී අපේ බෝසතාණන් වහන්සේ සක්ත දේවේන්ද්‍රයා වශයෙන් උප්පත්ති ලබාගෙන ඒ සක්ත දේවේන්ද්‍රයා වෙස්වලාගෙන බමුණුගේ වෙස්වලාගෙන ආවා. මේ ශරීරේ පුච්චන අවස්ථාවේදී සක්ත දේවේන්ද්‍රයා බමුණුගේ වෙස්වලාගෙන ආවා. ඇවිදින් අහනවා බමුණාගෙන් අහනවා. ඒ ධර්මපාල පවුලෙන් අහනවා. ඔය පුච්චන්නේ සැබවින්ම මුවෙක්ද? ඔය පුච්චන්නේ ගෝනෙක්ද? එහෙනම් මටත් පුච්චපු මස් කෑල්ලක් ලබා දෙන්න. හැබැයි මේ සක්‍ර දේවේන්ද්‍රයා බමුණු වෙස් වලාගෙන ඇවිදින් මේ තමන් මේ අහන්නේ කුමක්ද? මේ ශෝකය නැතිව, දුක නැතිව මේ අත කොහොමද කටයුතු කරන්නේ පිළිබඳව මේ පරීක්ෂණය කරන්නේ සක්‍ර දේවේන්ද්‍රයා. පින්වතුනි, ඒකයි මේ සක්‍ර දේවේන්ද්‍රයා අහන්නේ මේ දාහනය කරන්නේ පුච්චන්නේ මුවෙක්ද ගෝනෙක්ද? නෑ, මුවෙක්ක් ගෝනෙක්වත් නෙවෙයි. එහෙනම් ඔබේ හතුරෙක්ද? ඔබට වෛර කළ හතුරෙක්ද මේ පුච්චන්නේ? ඒත් නෑ. පුදුමයි. සක්‍ර දේවේන්ද්‍රයා මේ වෙස්වලාගෙන බමුණු පවුලෙන් අහනකොට හැම කෙනාම කීවේ කුමක්ද? මගේ පවුලේ හිටපු පුතා, හොඳ කීකරු පුතා, ගුණයෙන් යහපත් වූ ප්‍රඥාවන්ත පුතයි මේ සර්පේ දෂ්ට කළා මිය ගියේ. එහෙනම් ශෝකයක් නැතුව, දුකක් නැතුව, අඬන්න නැතුව, වැළපෙන්නේ නැතුව මේ පවුලේ හැමදෙනාම කටයුතු කරනවා. පුතා නැතුණායි කියලා දෙමව්පියන් වශයෙන් කිසිම විටවත් දුකක් නැහැ. ඒ වගේම මේ පුතුණුවන් විවාහ වූ බිරිඳට කිසිම දුකක් නැහැ. ඒ වගේම ඒ සහෝදරයට කිසිම දුකක් නැහැ. සක්‍ර දේවේන්ද්‍රයා මේ ළඟට ඇවිත් එකිනෙක කෙනාගෙන් අහනවා, ඇයි දුකක් නැතුව, ඇඬීමක් නැතිව, වැළපීමක් නැතිව, ශෝකයක් නැතිව කොහොමද ඉන්නේ කියලා අහනවා. දැන් බමුණාගෙන් පළමුව අහනවා, උරගෝච තචං ජින්නං හිත්වා ගච්ඡති සංයතං එවං ශරීරේ නිබ්බෝගේ බේතේ කාල කතෝ සති. මේ ගාථාවේ තේරුම කුමක්ද? පින්වතුනි, සර්පයා දිරාගිය වූ හැව ඉවත ලදන්නේ කොහොමද? ඉවත දමන්නේ කොහොමද? ඒ වගේම මගේ පුතුණුවන් යම් කිසි විදියක ගෙනලද කර්මය අවසන් වූ බැවින් මගේ පුතා මිය ගියා. මගේ පුතාට මා ඇඬීමෙන්, මා කොපමණ ශෝක වීමෙන්
කිසිම විටක පළක් වෙන්නේ නැහැ. මගේ පුතා නැවත නැගිටින්නේ නැහැ. ඒ නිසා ඇඬීමෙන් තේරුමක් නැහැ. වැළපීමෙන් තේරුමක් නැහැ. කියා මේ බ්‍රාහ්මණය අර සක්‍ර දේවේන්ද්‍රයාට කියනවා. ඒ නිසා මා අඬන්නේ. ඒ නිසා මා වැළපෙන්නේ නැහැ. සක්‍ර දේවේන්ද්‍රයාට ගියා බමුණා මේ අඬන්නේ නැති ස්වභාවය දැනගෙන බැමිණීකාවට ගියා ඇහැව්වා. සැබෑවටම පිරිමි අය නම් පිරිමි අයගේ සිත ටිකක් දරදඬුයි. නමුත් කාන්තාවක් නම් හරියට වෙනරු පිටක් වගේ නිතර වුණු වෙනවා. වැළපෙනවා. කොමනෝ දෙයක් අඩු වෙනකොට දුකෙන් වේදනාවෙන් වැළපෙනවා, කලබලයටපත් වෙනවා. ඒ කාන්තාවකගේ ස්වභාවයයි. නිතර නිතර හාරා උස්සනවා. ඒ කාන්තාවගේ ස්වභාවයයි. ඒ නිසා මේ අර බමුණාණන් අනන්න නැති එක සාමාන්‍ය දෙයක් පිරිමියෙක් නිසා. නමුත් ඔබ කාන්තාවක් වශයෙන් අඬන්න නැතුව ඉන්නෝ, වැළපෙන්න නැතුව ඉන්නෝ. අනංහිතෝ තතෝ ආග අනනුඤ්ඤාතෝ හිතෝ ගතෝ යතාගතෝ තථාගතෝ තත්තතා පරිදේවතා. මේක කියන්නේ කොහොමද? මේ බැවිනිය සක්‍ර දේවේන්ද්‍රයාට කියනවා මගේ පුතාට මං එන්න කිව්වෙත් නැහැ. මා යන්න කිව්වෙත් නැහැ. එන්න කියලා ප්‍රාර්ථනා කළෙත් නැහැ. ඒ නිසා ਉਹ මේ ලෝකෙට ආවා. ඇවිත් ටික කලක් හිටියා. ආව වගේම ගියා. මම යන්න කිව්වෙත් නැහැ. මං එන්න කිව්වෙත් නැහැ. එලෙසටම මම ඇඬීමෙන් කිසිම පළක් නැහැ. මම ඇඬීමෙන් කිසිම පළක් නැහැ. වේදනාවටපත් වීමෙන් කිසිම පළක් නැහැ. මගේ පුතාට දැන් ඇහෙන්නේ නැහැ. මා කිසිම ශෝක වීමෙන් කිසිම තේරුමක් නැහැ. මගේ පුතා නැති වුණායි කියලා මං ඇඬුවොත් කිසිම විටක මගේ පුතාට ප්‍රාණය නැවතවර එන්නේ නැහැ. ඒ නිසා මම අඬන්නේ, වැළපෙන්නේ නැහැ. සක්‍ර දේවේන්ද්‍රයා සාදුකාරයක් දෙනවා. ඒකට මේ බැවිනිය මෙසේ කීවාසේම නැගිනිය ළඟට ගියා. ඒ මියගිය පුතුණුවන්ගේ සහෝදරිය ළඟට ගිහලා ඇහුවා, ඔබත් අඬන්නේ නැහැ. ඔබ අඬන්නේ නැතුව කොහොමද ඉන්නේ? වැළපෙන්නේ නැතුව කොහොමද ඉන්නේ? එහෙම අහන විට කිව්වේ කුමක්ද? මම ඇඬුවොත් මා කෘෂ වෙනවා. මා වෙහෙසීමටපත් වෙනවා. එපමණක් නෙවෙයි, මගේ සහෝදරයාට ඇහෙන්නේ නැහැ. කොච්චර ඇඬුවත් විලාප දුන්නම් මගේ සහෝදරයාට ඇහෙන්නේ නැහැ. මා කියන දේවල් ඇහෙන්නේ නැහැ. ඒ නිසා ඇඬීමෙන් තේරුමක් නැහැ. ඇඬීමෙන් තේරුමක් නැහැ. ඒ නිසා මම අඬන්නේ නැතුව ශෝක නොවි මා මෙලෙසට ගත වෙනවා. සක්‍ර දේවේන්ද්‍ර නැවත වරක් සාදුකාරයක් දුන්නා. ඒ වාගේ මියගිය පුද්ගලයාගේ බිරිඳ ළඟට ගිහිල්ලා ඇහුවේ ඒකමයි. කොහොමද ඇහුවේ? ඔබත් ශෝක නොවි අඬන්නේ නැතුව වැළපෙන්නේ නැතුව ඔබේ ස්වාමි පුරුෂයා මිය ගියායි කියලා ඉන්නවා. සතුටෙන් ඉන්නවා වගේ පේනවා. සක්‍ර දේවේන්ද්‍ර මේ වෙස්වලාගෙන අර බිරිඳ කිව්වේ කුමක්ද? හරියට පොඩි ළමයෙක් ආසේ ගමන් කරන සඳ මඩල ඉල්ලලා අඬන්න වගේ, ඒක ඉල්ලලා අඬන්න වගේ. මම එහෙම අඬන්නේ නැහැ. මම කවදාවත් දුක් වෙන්නේ නැහැ. මගේ ස්වාමි පුරුෂයා නැති වෙලා ඇඬීමෙන් තේරුමක් නැහැ, වැළපීමෙන් තේරුමක් නැහැ. මගේ ස්වාමි පුරුෂයාට ප්‍රාණය දෙන්න පුළුවන් නම්, ආයුෂ දෙන්න පුළුවන් නම්, නැවතවරම් මා සමග කතා බහ කරන්න පුළුවන්සේ ඉඳින්නට, හිටින්නට, කටයුතු කරන්නට, ක්‍රියාවට නංවන්නට ශක්තිය ලැබෙනවා නම් අඬලා වැළපිලා අන්න එහෙනම් මම අඬනවා, වැළපෙනවා. මා කියන කරන කිසි දෙයක් මගේ ස්වාමියාට දැනෙන්නේ නැහැ. ඒ වගේම තමයි පින්වතුනි, සක්‍ර දේවේන්ද්‍රයා නැවත වරක් සාදුකාරයක් දුන්නා. පුදුමයි. මෙයට ශෝක නොවි ඉන්න පවුලක්,
දුක් නොවී ඉන්න පවුලක් මෙලෙසට කියමින් සාදුකාර දෙනවා. ඒ වගේම දාසිය ළඟට ගිහිල්ලා ආවුවා. ගෙදර වැඩ කරන දාසිය ළඟට ගිහිල්ලා ආවුවා. ඇයත් කිව්වේ හරියට බිඳුණු වතුර කලය නැවත වරක් සත්‍යමත් කරන්නට බැරි වාසයේම නැති වුණා වූ කෙනෙක්, ජීවිතක්ෂරපත් වූ කෙනෙක්, නැවත වරක් ප්‍රාණය දෙන්න බැරිය. ඇඳීමෙන් වැළපීමෙන් කිසිම තේරුමක් නැහැ. ඒ නිසා මා ශෝක නොවී ඉන්නෝ, අඬන්න නැතුව ඉන්නෝ. සක්‍ර දේවේන්ද්‍රයා පින්වතුනි සාදුකාර දෙමින් මේ ධර්මපාල පවුලට, ධර්මපාල පවුලේ ශෝක නොවී දුක් නොවී වැළපෙන්නේ නැතුව ජීවිතේ ගත කරන ආකාර දිහා බලලා සක්‍ර දේවේන්ද්‍ර සාදුකාර දුන්නා. සාදුකාර දීලා ඔහු දිව්‍ය ලෝකෙට ගියා. පින්වතුනි කාලයාගේ ඇවෑමෙන් මේ පවුලේ සියලුම දෙනාම බොහෝ කාලය ආයුෂ වින්දනය කළා. නිතර නිතර මරණානුස්මති භාවනාව වඩන්න පටන් ගත්තා. ජීවිතයේ යථාර්ථ අවබෝධය කරගත්තා. ජීවිතේ ඇති වුණා වගේම පවතින ස්වභාවයත් පවතින වාසයේම නැතිවන ස්වභාවයක් අවබෝධ කරගෙන ශෝක නොවි ජීවිතයක් ගත කරන්නට මේ පවුලට හැකියාව වුණා. පින්වතුනි වර්තමාන සමාජයේ බොහෝ විට අපි දකිනවා තමන්ගේ ළඟ කෙනෙක් ඈත් තුන විට වෙන් වී ගිය විට ඒ වගේම මරණයටපත් වුණොත් බොහෝ විට පුතෙක් වේවා දුවෙක් වේවා අඩු ආයුෂකින් හදිසියෙ මිය ගියොත් අම්මලා තාත්තලාට මානසික වශයෙන් වටින අවස්ථා දකිනවා. බොහෝ විට මානසික රෝග වලට පවා ගෙනියන ස්වභාවයක් අපි දකිනවා. ඇතන් තාත්තලා අම්මලා තම ජීවිතේ පවා විනාශ කරගන්නට උත්සාහ කරන අවස්ථා අපි දකිනවා. බොහෝ විට එවන් අවස්ථා අපි අපේ ලාංකීය සමාජය තුල අපි දකිනවා. පින්වතුනි මේ මරණය නැමැති ධර්මතාවය නැත්නම් ශෝක නොවි ජීවත් වෙන්නට ඔබට අවශ්‍ය නම් නිතර මේ මරණානුස්මති භාවනාව වඩන්නට ඕනේ. ධර්මපාල පවුලට එසේ හැකියාව ලැබුණේ තම පුතා නැතිවීමත් සමගම ශෝක නොවි වැළපෙන්නේ නැතුව අඬන්නේ නැතුව ජීවිතේ ගත කරන්න හැකියාව ශක්තිය ලැබුණේ. ඒ ධෛර්ය සම්පන්නකම ලැබුණේ මෙන්න මේ ජීවිතේ යථාර්ථ අවබෝධය මේ මරණානුස්මති භාවනාව තුළින් ලබාගත් නිසා. පින්වතුනි මේ වර්තමාන සමාජයේ බහුලව අපි දකින දෙයක්. ඒ නිසා කෙනෙක් නැති වී ගිය විට බොහෝ විට එයින් පසුව ගත කරන ජීවිතේ ගෙනියන අඬල වැළපෙලා ශෝක වෙලා බොහෝ ලෙඩ රෝග හිතට ඇතුල් කරගන්න අවස්ථා අපි දකිනවා. එයින් පසුවට බොහෝ දේවල් ඔවුන්ගේ ජීවිතයේ ලෙඩ රෝග හටගෙන ඒවට ප්‍රතිකාර කරන්නට බොහෝමයක් දිනාට වර්තමාන සමාජයේ පෙරමිලා තිබෙනවා. ඒ නිසා අපේ පින්වතුනි කෙනෙක් මිය ගිය විට නොව අඬන්නට ඕන, වැළපෙන්නට ඕන. ඔබේ යුතුයකම් පද්ධතිය, ඔබේ වගකීම ඔබට ඉටු කරන්න බැරි වුණා නම් යම්කිසි විදියක අන්න ඒකයි අපි අඬන්නට ඕන, වැළපෙන්නට ඕන. මිය ගියාම නෙවෙයි අඬන්නට ඕන, වැළපෙන්නට ඕන. මේ ජීවත් වෙන කාලේ අප විසින් කරන්න ඕන යුතුයකම් ධර්මතාවයන් කර දෙන්නට බැරි වුණා නම්, යතපසු වුණා නම් අන්නේ පිළිබඳව නැවත වාරයක් භාෂාම සිතලා කල්පනා කරලා ආන්නේ අඩුපාඩු අපි හදන්නට ඕන. ඒ අඩුපාඩුව ජීවිතේ සම්පූර්ණ කරගන්නට ඕන. අඩුපාඩුව හදාගෙන කියාගෙන ජීවිතේ ලස්සන කර ගැනීමට අපිට ඕන පින්වතුනි. ඒ නිසා පින්වතුනි මේ ශෝක නොවි වැළපෙන්නේ නැතුව ජීවිතේ ගත කරන්නට නම් ඔබ නිතර ධර්මයේ අධ්‍යයනය කරන්න. ධර්මයේ පිළිබඳ පරිශ්‍රණයක නිරත වන්න. ඔබේ සිත ධර්මයට යොමු කරවන්න. ඒ තුලින් පුළුවනි ඔබ ලස්සන සුන්දර ජීවිතයක්, ශෝක නොවි ජීවිතයක් ගත කරන්නට. ඒ නිසා මීට වඩා මේ ධර්මයේ ලෝතුරා බුදු වදනින් පිට වූ මේ ධර්මතාවයන් ඔබේ ජීවිතයේ පිළිබඳව නිතර හිතන්නට, කල්පනා කරන්නට උත්සාහ කරන්න. ධර්මයේ පිළිබඳව නිතර මෙනෙහි කරගන්න. මෙනෙහි වෙන භාෂාව ඔබ පුණ්‍යවන්ත පුද්ගලයෙක් බවට පත් වෙනවා.
යහපත් වූ පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඔබේ මෙලොවස් ජීවිතය පරලොව ජීවිතයත් සතුට වෙමින් ඔබ සැනසෙන තැනකට නිවන් අවබෝධ කරාම මේ ධර්ම මාර්ග තුලින් ගමන් කරන්න පුළුවන් කෙනක අදිෂ්ඨානය ඇතිව සිතේ ශ්‍රද්ධාව ඇතිව අවබෝධ කරගෙන මේ ධර්ම බලෙන් ඔබේ ජීවිත සුවපත්